Hey yo, කොහොමද what's up peoples? අද අපි ඇවිල්ලා තියෙන්නේ මගේ අලුත් වීඩියෝ එකක්. මේක තමයි මේක පොඩි වීඩියෝ එකක් කලින් වගේ අනික් ඒවා වගේ. අද අපි යන්නේ ෆ්‍රී ෆයර් එකේ දෙසැම්බර් වින්ටර්ලෑන්ඩ් එකේ ෆ්‍රී හම්බෙන්නේ මොනවද කියලා. අපි දැන් වැඩි කතා නැතුව ඔයා වීඩියෝ එකට. ඔව් ඉතින් සමා වෙන්න මේ වීඩියෝ ගැන පරක්කු වුණාට හරියටම හෙට තමයි දෙසැම්බර් වෙන්න තියෙන්නේ. එළ හෙට මං හිතන්නේ වින්ටර්ලෑන්ඩ් එක. අපි එහෙනම් යන් පළවෙනි ඉස්සෙල්ලාම අපිට මොනවද ෆ්‍රී හම්බෙන්නේ කියලා බලන්න. ඉස්සෙල්ලාම අපිට මෙන්න මේ වගේ ඩේලි ටාස්ක් කියලා ගන් එකත් පර්මනන්ට් කරගන්න පුළුවන්. මේක පර්මනන්ට් නේ, තව එකේ ගිෆ්ට් තියෙනවා. ඔන්න ඔය වගේ ගොඩක් ගිෆ්ට් තියෙනවා. මේක පර්මනන්ට් කරගන්න පුළුවන්. ඔන්න ඕක තමයි ගන් එක මචං. ඔය ගන් එකට ඕන තරම් ස්කින් එනවා ෆ්‍රී මචං. අනික් ගන් වලට තමයි එන්නේ නැත්තේ. ඒ කියන්නේ ඉතින් වැඩක් නෑ නෙවෙයි, ඉතින් හොඳයි. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ෆ්‍රී ෆයර් එකේ ජීවිතේට වෝල් පේපර් අපිට දීලා නෑනේ. මෙන්න ෆ්‍රී ෆයර් එකෙන් හදන වෝල් පේපර් අපිට දාගන්න පුළුවන්. මේ ගොඩක් හොඳයි. හොඳ නෑ හැබැයි එච්චර ක්වොලිටි නෑ. පිස්සුද? ඊට පස්සේ මෙන්න මේ වගේ අමුතු එකක් තියෙනවා, මං දන්නෙත් නෑ මොකද්ද මේ කියලා. මේ මට තේරුන්නේ නෑ මොකද්ද මේ කියලා. මේකේ අර යාත් පැටව් වගේ තමයි තියෙන්නේ මචං. එනිවේ මචං. ඊට පස්සේ අපිට ෆ්‍රී හම්බෙන්නේ මෙන්න මේ ග්ලූ වෝල් එක සුපිරියක් නේද? ඊට පස්සේ අපිට මේ ෆ්‍රී හම්බෙන්නේ මෙන්න මේ බන්ඩල් එක, සුපිරි බන්ඩල් එක. මේක මචං මම කලින් එනවා කියලා තිබ්බේ මිස්ට්‍රි ෂොප් එකකට. මේකයි අර කලින් ග්ලූ වෝල් එකයි. දැන් මේක ඉන්නේ මෙහෙම. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ පේන්නේ ලොබිය පේන විදිය වින්ටර්ලෑන්ඩ් ඩ්‍රීම් තමයි මේකේ එහෙම එන්නේ. ලොබිය ඔන්න ඔහොම තමයි අපිට පේන්නේ. ඔන්න මේ වෙනස්කම තමයි මචං වෙන්නේ අපේ ෆ්‍රී ෆයර් වලට. මැච් එකේ වෙන ඒවා මට මේ වීඩියෝ එකෙන් ගේන්න බෑ. ඔය වගේ චූටි ක්ලිප් එකක් වුණා පෙන්නන්න. අනේ මචං මැච් වීඩියෝ එක මෙතනින් ඉවරයි. බලන් හිටිය හැමෝටම එහෙනම් ගුඩ් බයි. එහෙනම් පරිස්සමෙන් ඉන්න ගම වතුරත් එක්ක හැමෝටම ගුඩ් බයි..